හොස්ටිංග වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එකත් එක තමයි ඔයාලම එකතු වෙලා ඉන්නේ. මේ වීඩියෝ මම ඔයාලට පෙන්නනවා කොහොමද ඔයාගේ හොස්ටිංග account එකට තව domain එකක් add කරලා තව WordPress installation එකක් කරගන්න කියලා. ඒ කියන්නේ ඔයාලා මතකයි අපි පළවෙනි වීඩියෝ එකේදී beachsite.bar කියන domain එක add කරලා WordPress installation එකක් කරා. අපි හිතමු ඔයාලට අවශ්‍ය වෙනවා තව domain එකක් add කරලා තව website එකක් install කරන්න. එතකොට ඒකත් ඔයාලට කරන්න පුළුවන් hosting එකේදී අපි අර select කරපු plan එකේ එක website එකකට වඩා දෙන නිසා. මම අරන් ගියොත් එහෙම ඔයාලට hosting එකේ plans වලට ඔයාලට මතකයි අපි මෙන්න මේ දෙවෙනි plan එක ගත්තේ. මේකේ 100 websites. ඒ කියන්නේ අපිට එක website එකකට වඩා host කරන්න පුළුවන්. මෙතන මේ විදිහට 100 කියලා තිබ්බට අපිට ඇත්තටම 100ක් host කරන්න බෑ practically. ඕනම hosting එක විශේෂයෙන් shared hosting වල අපිට සමහරවිට බලා ගන්න පුළුවන් unlimited කියලා තියෙනවා. නමුත් ඇත්තටම practically අපිට website 2යි 3යි කරන්න පුළුවන්. ඊට වඩා කරොත් එහෙම website සෑහෙන slow වෙනවා. මොකද resources මදි. ඉතින් මෙතන 100ක් කියලා තිබ්බට එච්චර host කරන්න බෑ. සාමාන්‍යයෙන් traffic එක අඩු website දෙකක් තුනක් වගේ කරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට එක වෙබ්සයිට් එකක් තමයි මම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් මෙතනදී මම ඔයාලට පෙන්නන්නේ කොහොමද තව domain එකක් ඔයාගේ hosting එකට add කරලා ඒකෙන් WordPress install කරගන්න කියලා. අපි නම් යමු hosting dashboard එකට. මෙතනින් login කියන එක දීලා ඔයාලට පුළුවන් log වෙන්න. හරි, මම දැන් ඉන්නේ hosting dashboard එකේ. ඔයාලට කරන්න තියෙන්නේ මෙතන hosting කියන එකට එන්න. ඊට පස්සේ මෙතනින් premium shared hosting කියන එක ඉස්සරහා තියෙන add website කියන එක උඩ click කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ page එකට අරගෙන යනවා. ඉතින් මම පළවෙනි වීඩියෝ එක බැලුවා නම් මම ආයෙ පෙන්නන්න ඕනේ නැහැ. ඔයා දන්නවා මෙතනින් එහාට process එක මොකක්ද කියලා. build a website කියන එක උඩ click කරන්න. ඊට පස්සේ WordPress කියන එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාගේ අලුත් WordPress installation එකට username එකකුයි password එකකුයි ලබා දෙන්න. username කියන්නේ email එක. ඊට පස්සේ continue දෙන්න. ඊට පස්සේ template එකක් ඕනේ නැහැ. අපි skip කරමු. ඊට පස්සේ අපෙන් අහනවා දැන් domain එක මොකක්ද කියලා. දැන් අපි අලුත් WordPress installation එකක් කරන්නේ. ඉතින් කලින් වගේම ඔයාලා අලුතෙන් domain එකක් අරගෙන තිබෙන තැනකින් මෙතනින් use and accessing domain කියන එකට click කරන්න. ඉතින් මෙතනදී මම තියෙන domain එක ලබා දෙනවා මගේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ continue කියන එකට click කරනවා. ආයෙත් continue දෙන්න. ඊට පස්සේ finish setup. කලින් වගේම පොඩි වෙලාවක් දෙන්න WordPress installation එක create වෙන්න. හරි, දැන් ඔයාගේ WordPress installation එක create වෙලා තියෙන්නේ. අපි යමු control panel එකට. ගියාම මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ වෙබ්සයිට් එක. මම මෙතනින් websites කියන එකට ආයෙ එන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපි මුලදී install කරපු site එක තියෙනවා. ඒ වගේම අපි දැන් install කරපු createwp.yz කියන domain එකකින් install කරපු WordPress installation එකක් තියෙනවා. අපි දැන් ගියොත් එහෙනම් මේ domain එකට ඔයාලට බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එක ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. ඉතින් ඔයාලා මේක කරද්දි තව එක ස්ටෙප් එකක් ඔයාලා කරන්න ඕනේ. සමහරක් අයට මම හිතනවා දැන්ටම තේරෙන්නේ තියෙන්නේ මොකක්ද කියලා. ඒ තමයි name servers update කරන එක. අපි කලින් කරා වගේම name servers update කරන්න ඕනේ. මම මෙතන manage කියන උඩ click කරනවා. ඊට පස්සේ see details කියන උඩ click කරනවා. එතකොට අපිට මෙතන name servers බලා ගන්න පුළුවන්. කලින් එකේ name servers මයි කිසි වෙනසක් නැහැ. ඔයාලට ගන්න තියෙන්නේ මේ name servers දෙක copy කරලා අරගෙන ඔයාගේ domain එකට ගිහිල්ලා ඒකේ name server section එකට add කරන්න. ඉතින් මම පළවෙනි වීඩියෝ එකේදී පෙන්නුවේ sav කියන service එකකින් කරන විදිහ. මම මේකෙදී add කරේ pork bun එකේ තියෙන domain එකක්. එතකොට ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ කොහේ තිබ්බත් අදාළ domain එකේ domain manager එකට ඇවිල්ලා name servers යටතේ ඔයාලට කරන්න තියෙන edit කියන එක දීලා name servers දෙක add කරන්න ඔයාගේ hosting එකේ තියෙන. ඉතින් මම කලින්ම මේකෙත් add කරා. මොකද එතකොට මට ලේසි වීඩියෝ කරන්න නැත්නම් පැය දෙක තුනක් බලන් ඉන්න ඕනේ name servers update වෙනකම්. හරි. එතකොට මේ විදිහට තමයි අලුත් WordPress installation එකක් කරගන්නේ hosting එකේ. ඉතින් අවසාන වශයෙන් ඔයා කලින් වගේම SSL activate කරගන්න ඕනේ මේ domain එකටත් අපේ කලින් එකට install කරලා තියෙන්නේ. ඔයාලට කන්න තියෙන මෙතන install free SSL කියන එක උඩ click කරන්න. ඊට පස්සේ අපිට domain එක මෙතනින් බලා ගන්න පුළුවන්. install SSL කියන එක ආයෙත් දෙන්න. තප්පර 15ක් 34 වගේ කාලයක් ලබා දෙන්න මේකට. ඊට පස්සේ refresh කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් active කියලා මෙන්න මේ විදිහට. දැන් අපි website එකට ගිහිල්ලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා secure කියලා තියෙනවා. ඉතින් මෙතන secure කියලා තිබුණ නැත්නම් පළවෙනි පාරම අපි අර කලින් කරා වගේ ඔයාගේ WordPress dashboard එකට log වෙන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි activate වෙලා තියෙනවා SSL. ඉතින් මේ විදිහට තමයි ඔයාලට පුළුවන් hosting එකකින් additional domain එකක් add කරලා අලුත් WordPress installation එකක් කරගන්න. අපි එන ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.